Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් තවත් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. ඔයාලා බලන්න ඔයාලා සිංහලෙන් ඕන තරම් මේ වගේ අදහස් කියනවා නේද? මට එකම දේ කාලා එපා වෙලා තියෙන්නේ. සමහරට ඔයාලට එකම දේ කන්න වෙනකොට ඔයා කියනවා මට එකම දේ කාලා එපා වෙලා තියෙන්නේ කියලා. මට වැඩ කරලම එපා වෙලා තියෙන්නේ. ඔයාලට ගොඩක් වැඩ තියෙනවා ඔයාලා ඕන තරම් කියනවා මට වැඩ කරලම එපා වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මට පාඩම් කරලා එපා වෙලා තියෙන්නේ. සමහරවිට ඔයාලට පාඩම් කරගන්න බැරි තරම් ගොඩක් වැඩ තියෙනකොට ගොඩක් පාසලේ එහෙම නැත්නම් වෙනත් කෝස් එකක හරි මොකේක හරි පාඩම් කරන වැඩ තියෙනකොට ඔයාලා කියනවා මට පාඩම් කරලා එපා වෙලා තියෙන්නේ කියලා. සමහරවිට විභාගයක් ළඟ වෙනකොට ඔයාලා කියනවා මට පාඩම් කරලා එපා වෙලා තියෙන්නේ කියලා. හැබැයි වගේ දේවල් එහෙම කියන්න එපා. මොකද පාඩම් කරන එක කවදාවත් එපා වෙන දෙයක් නෙමෙයි. ඔයාලා හොඳට උනන්දුවෙන් පාඩම් කරනවා නම් ආසාවෙන් ඒක කවදාවත් එපා වෙන්නේ නැහැ. ඒ නිසා මේ වගේ දේවල් ආයි කියන්නත් එපා. කොහොමවත් ඉගෙන ගමු. මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන විදියට. හරි. අපි වීඩියෝ එකට ගිහින් බලමු එහෙනම් කොහොමද මේ වගේ අදහසක් හරියටම අපි ඉංග්‍රීසියෙන් කියන්නේ යොදාගන්න පැටර්න් එක කොහොමද මේ වගේ අදහසක් හරියටම අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. හරි. ඒ වගේම මතක් කරනවා තාමත් English by English YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන channel එකත් එක්ක දැන්ම එකතු වෙන්න. මොකද එතකොට ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂා හැකියාව ඉක්මනින් හරියාකාරව වර්ධනය කරගන්න. හරි එතකොට අපි මේ මට එකම දේ කාලා එපා වෙලා තියෙන්නේ. මට වැඩ කරලම එපා වෙලා තියෙන්නේ. මට පාඩම් කරලා එපා වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ යම් කිසි දෙයක් කරලා එපා වෙලා තියෙන්නේ කියන්නේ අපි යොදාගන්න පැටර්න් එක තමයි I am sick and tired of කියන පැටර්න් එක. means I am sick and tired of කියන පැටර්න් එකට පස්සේ අපි verb එකක් යොදා ගන්නවා නම් ඒ verb එක අනිවාර්යයෙන්ම verb ing වෙන්න ඕනේ කියන එකත් ඔයාලා හොඳට මතක තියාගන්න. හරි අපි මේ පැටර්න් එක අපිට familiar වෙන්න ඒ වගේ මේ පැටර්න් එක යොදාගන්නේ කොහොමද කියලා බලන්න අපි උදාහරණ ටිකක් සාකච්ඡා කරමු. එතකොට ඔයාලට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මේ පැටර්න් එක සම්බන්ධව ඒක 100%ක්ම විසඳෙයි. හරියට මේ පැටර්න් එක උදාහරණ ටිකක් බලමු. මට එකම දේ කාලා එපා වෙලා තියෙන්නේ. I am sick and tired of eating same thing. එතකොට මුලින්ම දානවා අපි I am sick and tired of කියන පැටර්න් එක. ඊට පස්සේ eat කියන එකට ing එකතු කරලා eating කියලා අපි යොදනවා. මොකද I am sick and tired of කියන එකට පස්සේ අපි යොදන්න ඕනේ verb ing වලින් තියෙන ක්‍රියාපදයක් නිසා. එතකොට ඒක සම්පූර්ණ වාක්‍යය මට එකම දේ කාලා එපා වෙලා තියෙන්නේ කියන අපි කියන්නේ I am sick and tired of eating same thing. හරි අපි ඊළඟ උදාහරණය බලමු. මට වැඩ කරලම එපා වෙලා තියෙන්නේ. I am sick and tired of doing work. ඒකෙත් මුලින්ම I am sick and tired of කියන එක දැම්මා. ඊට පස්සේ doing කියන එක දානවා. ඊට පස්සේ works කියන වාක්‍ය ඉතුරු කොටස දානවා. ඒ වගේම මෙතන මතක තියාගන්න ඕනේ වැදගත්ම දේ I am sick and tired of ඊට පස්සේ verb එක කියනවා නම් verb ing වලින් යොදනවා කියලා. මෙතන do කියන එක doing කියලා verb ing වලින් යොදලා තියෙනවා දෙවෙනි උදාහරණය. හරි තුන්වෙනි උදාහරණය බලමු. මට ඔයා එක්ක කතා කරලා එපා වෙලා තියෙන්නේ. එතකොට ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ I am sick and tired of talking with you. ඒකෙත් මුලින්ම I am sick and tired of කියන පැටර්න් එක යොදනවා. ඊට පස්සේ talk කියන එකට verb ing එක තුල talking කියන එක යොදනවා. ඊට පස්සේ with you කියලා වාක්‍ය ඉතුරු කොටස යොදනවා. මට ඔයත් එක්ක කතා කරලා එපා වෙලා තියෙන්නේ කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ I am sick and tired of talking with you. හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු. මට ඔයත් එක්ක ජීවත් වෙලා එපා වෙලා තියෙන්නේ. I am sick and tired of living with you. ඒකෙත් මුලින්ම I am sick and tired of යොදනවා. ඊට පස්සේ living යොදනවා. ජීවත් වෙනවා කියන්නේ ඒකට live කියන එකට අපි verb ing එකතු කරලා living කියලා ගන්නවා. ඊට පස්සේ මට පාඩම් කරලා එපා වෙලා තියෙනවා. I am sick and tired of studying. ඒකෙත් මුලින්ම I am sick and tired of ගන්නවා. ඊට පස්සේ study කියන එකට verb ing එකතු කරලා studying කියලා අපි යොදනවා. එතකොට මේ විදිහට තමයි අපිට මේ පැටර්න් එකෙන් උදාහරණ සාකච්ඡා කරන්න පුළුවන්. හරි එතකොට අපි අද ඉගෙන ගත්තේ ගොඩක් වැදගත් ඒ වගේම ගොඩක් ප්‍රායෝගික පැටර්න් එකක් වෙන I am sick and tired of කියන පැටර්න් එක. ඉතින් මේ පැටර්න් එක ගැන ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ පැටර්න් එක ගැන තවත් දැනගන්න දේවල් තියෙනවා නම් ඒවත් යටින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මේ පැටර්න් එක වාක්‍යයක් හදලා යටින් කමෙන්ට් කරන්න. අපි වැරදි තියෙනවා නම් ඒවත් සාකච්ඡා කරමු. හරි ඒ වගේම මතක් කරනවා ඉස්සරහට මේ වගේ වීඩියෝ බලන්න English by English YouTube channel එක දැන්ම subscribe කරන්න. bell icon එක click කරලා channel එකත් එක්ක දැන්ම එකතු වෙන්න කියලා. Alright, so thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day.